නාමයටද රූපයටද? රූපයට. ඊට පස්සේ වේදනා සංඥා චේතනා ස්පර්ශ මනසිකාර කියලා නාම ධර්ම ටිකකුත් පහළ වෙනවා. වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියලා. එතකොට තමයි ඇහෙන මට්ටමේ ඉන්නේ. එතකොට ඇහෙන මට්ටමේ ඉන්නේ මේක සම්පූර්ණ නාම ධර්ම ටිකක්. ඒ කියන්නේ කනක් තියෙන්න ඕන සද්දක් තියෙන්න ඕන ඒවම ඇහෙනවා නෙමෙයි. කනයි ශබ්දයි තිබ්බා කියලා ඇහෙන්නේ නැහැ පින්වත්නි. කනයි ශබ්දයි ඕන ඇහෙන්න. කනයි ශබ්දයි පදනම් කරගෙන තමා තුල නාම ධර්ම ටිකක් පහළ වෙන්න ඕන. වේදනා සංඥා චේතනා ස්පර්ශ මනසිකාර කියලා. ඒ කියන්නේ සංඥා පහළ වෙන්න ඕන තමන් තුල. සංඥාව කියන්නේ හිතේ ඇතිවන හැඟීමක්. ඒතර ඒ සංඥාව තමන්ගේ හිත තුල පහළ වෙනකොට මා මේවා තමයි කියලා මට බැන්නේ කියලා අර මනසි සටහන් වෙනවා. එතන මෙන්න මේ නාම රූප ධර්මයන්ගේ පහළවීමක් තමයි කන සම්බන්ධව සිද්ධ වෙලා තියෙන්නේ. ඒක තමයි ඇහුනේ. ඇහෙන මට්ටමේදී සිද්ධ වෙන්නේ සංසිද්ධියක් විදියට ඔන්න ඕකයි. දැන් මෙන්න මේ කාරණේ පදනම් කරගෙන අපි දැන් කියුවානේ නාම රූප ධර්මයන්ගේ පහළවීම නිසා තමයි මේ ආයතන කියන ඒවා පැනවෙන්නේ. ඒවට අපි කියනවා නාම රූප පත්‍ය සලායතනං. නාම රූප නිසා තමයි ඇස කියලා ආයතනයක් පැනවෙන්නේ. වෙන වෙලාවට ඇස නැද්ද එතකොට? දැන් මේ වෙලාවේ ඔබට කන ආයතනයක් එකයි මං කියනවා ඇහෙන්නේ. එතකොට ඇස ආයතනයක් නෙමෙයිද? ඇස ඉන්ද්‍රියක් විදියට පවතිනවා මේ වෙලාවට. අපි කියන්නේ ඉන්ද්‍රිය කියලා. දැන් මේ වෙලාවේ ඔබට ඇස ආයතනයක් විදියට ඇස සම්බන්ධ නාම රූප පහළ වෙනවා. එතකොට මාව පේනවා. කන සම්බන්ධ නාම රූප පහළ වෙනවා. එතකොට මාව ඇහෙනවා. ඇහෙන එක ආය නිරුද්ධ වෙනවා. ආය පේනවා. පේන එක නිරුද්ධ වෙනවා. ආය ඇහෙනවා. ඔක තමයි වෙන්නේ. එතකොට ඉතුරු ඔක්කොම ඒ කියන්නේ එකක් ආයතනයක් වෙනකොට අනිත් ඔක්කොම ඉන්ද්‍රිය මට්ටමින් ක්‍රියාත්මක වෙනවා. ඒවා ආයතන නෙමෙයි. දැන් මේ වෙලාවේ ඔබේ දිව ඉන්ද්‍රියක් මට්ටමින් ක්‍රියාත්මක වෙනවා. දිව ආයතනයක් නෙමෙයි. දිව ආයතනයක් වෙන්නේ දිවට රස දැනෙන වෙලාවට. දැන් උනත් දිවට රස විඳින්න පුළුවන්. එතකොට විඳපු රස කල්පනා කරලා බලන්නත් පුළුවන් ඕන්න. එතකොට විඳපු රහ කල්පනා කරනවා නම් දැන් දවල්ට කාපු එක කල්පනා කරලා විඳපු රහ කල්පනා කරන්න පුළුවන්. එතකොට එතන පහළ වෙන්නේ පින්වත්නි මනෝ ආයතනේ මන ආයතනේ. එතකොට කියන එකම නෑනේ රහණි මතක් වුණේ. රහ මතක් වුණාට එතන ජීවහ ආයතනේ නෙමෙයි පහළනේ. ඒක ධම්ම ආයතනය. විඳපු රහ ආය කවදාවත් විඳින්න බෑ. ඒකයි අනිත්‍යයි කියන්නේ. ඔබ විඳපු රහක් තියෙනවා නම් ඒක ආය කිසිම දවසක ඔබට දැනෙන්නේ නෑ. එතකොට කෙනෙක් අනිත් පැත්තෙන් කියන්න පුළුවන් නෑනේ දවල් කාපු රහ මතක් කරන්න පුළුවන් නේ ආය. මතක් නෑ. ඒ මතක් කරනකොට උපදින්නේ මනෝ මතක් කරනකොට උපදින්නේ මන ආයතනයයි එතන පහළ වෙන්නේ. ජීවහ ආයතනේ නෙමෙයි. ඒකයි පින්වත්නි මේ ඔක්කොම නිරුද්ධ වෙලා යනවා කියලා බුදුහාර වදාලි. මේ අහපු දේ ආය කවදාවත් අහන්න බෑ. ඊයේ බැනපුවා ඊයේ විතරමයි අහන්න පුළුවන් ආය කවදාවත් අහන්න බෑ. හැබැයි ඒවා අපේ තියෙන අවිද්‍යාවට ඒවා අදත් මතක් කර කර අපි පටික සම්පයුක්තව ඇතුලේ ගනුදෙනුවක් හදාගන්න උත්සාහ කරනවා. ඒකයි රහතන් වහන්සේට වෙන්නේ ඔය අහපුවා දැකපුවා දැනුනුය එතනම අතහැරිලා යනවා. රහතන් වහන්සේගේ ස්වභාවය අන්න ඒකයි. එතකොට රහතන් වහන්සේට මේ ලෝකය එතනම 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 පින්වත්නි අතහැරිලා යනවා. එතකොට මේ අතහැරුණාට පස්සේ නැවත උන්වහන්සේ තුල මේ කර්ම සකස් වීමක් නැහැ. දැන් මෙන්න මේකෙන් කොහොමද බොජ්ජංග ධර්ම වඩාගන්නේ? ඔන්න ඔය බොජ්ජංග ධර්ම වැඩුන් නැත්තම් කවදාවත් එයාගේ හිත නිවන්ට වැටෙන්නේ නැහැ. මිනිස්සු දන්නේ නැහැ මේක වඩාගන්න විදිය. ඔය නාම රූප ධර්මයන්ගේ යථාර්ථයේ තේරුම් ගන්න තමයි අපි ඔය සතිපට්ඨානේ වඩන්නේ. සතිපට්ඨාන. මොකද සතිපට්ඨාන කියන්නේ? කායානුපස්සනාව, වේදනානුපස්සනාව, චිත්තානුපස්සනාව, ධම්මානුපස්සනාව. මෙන්න මේ හතර පුරුදු කරන්නේ. අපි මේක තමයි බුදුදහමේ කේන්ද්‍රගත භාවිතය. මේක තමයි කරන්න තියෙන්නේ. ලංකා මිසු බෝධි පූජා විතරක් තියෙති හිටියට ඒවා බුදුහාරු කියපුවා නෙමෙයි. ඒවා ඊටාම සංස්කෘතික දේවල්. නරකම නෑ ඒවා. ඒවා හොඳයි. ඒ වෙලාවේ හිත හදාගන්න දරණ උත්සාහයක් නේ. බෝධි පූජාව ඊටාම හොඳ දෙයක් නේ. එතකොට මේ බෝධි පූජා තියෙති කවදාවත් අපිට නිවන් දකින්න නම් වෙන්නේ නැහැ. බෝධි පූජාවෙන් කිසිම දවසක නිවන් දකින්නත් බෑ. නිවන් දකපු අයත් නැහැ. එතකොට බෝධි පූජාව නරක එකක් නෙමෙයි හැබැයි. ඒ මොහොතේ ක්ෂණිකව තමන්ගේ ජීවිතයට හානියක් කරගන්න නැතුව, තවත් කෙනෙකුට හානියක් කරන්න නැතුව, තවත් කෙනෙකුගේ හෘද සාක්ෂියට බලපෑම් කරන්න නැතුව ඒ මොහොත තුල හිත හදාගන්න මේ දරණ උත්සාහයට අපි ප්‍රශංසා කරන්න ඕනේ. ඒක හොඳ දෙයක් පින්වත් මේ. ඒක ඊටාම හොඳ දෙයක්. හැබැයි අපට බුදුරජාණන් වහන්සේ වදාලා සප්ත බොජ්ජංග නොවැඩිච්ච තැනක මහණෙනි විද්‍යාව විමුක්තියට එකතු වෙන්න බෑ කියලා.
එහෙනම් අපි මොන්න ගැටයක් ගහලා හරි අපිට සප්තබොජ්ජංගනම් වඩා ගන්න වෙනවා. ඔන්න වඩා ගන්න විදිය. දැන් අර නාම රූප මේක හැම පැත්තෙම කියන්න පුළුවන්. නාම රූප ධර්මයන් ඉලක්ක කරගෙන දැන් අපිට උවමනාව තියෙන්නේ දැන් මෙතන නාම රූප ධර්ම ටිකක් ඇති වෙලා නැති වෙලා යනවා කියලා නොදන්න කම නිසානේ ඇහැ පැත්තේ අපි හිටගන්නේ. එක්ක රූපේ පැත්තේ හිටගන්නේ. මං කිව්වා ඇහි පදිංචි වෙලා ඉන්න හදනවා කියලා. නමුත් ඇහි පදිංචි වෙන්න පුළුවන්ද? බෑ. රූපේ පදිංචි වෙන්න පුළුවන්ද? බෑ. මොකද පේන මට්ටම පේනවා නිරුද්ධ වෙනවා. පේනවා නිරුද්ධ වෙනවා. අල්ලගෙන ඉන්න විදියක් නැහැ. අනිත් පෙනිපෙනි නිරුද්ධ වෙන එක අනිත්‍යතාවය. මේ අනිත්‍යතාවය කියන එක බණ ටිකකින් අහලා තේරුම් ගන්න බෑ. අපි අනිත්‍යයි කියලා කියන්නේ මොකදද? අපි අනිත්‍යයි කියන්නේ කොණ්ඩේ සුදු වෙන එකට. අපි අනිත්‍යයි කියන්නේ මම මේ ළඟදී අනිත්‍ය ගැන බණක් කිව්වම ඒක මහත්තයින් මට කෝල් කරලම කිව්වා උදේට ඔය අනිත්‍ය ගැන කියන්න එපා කියලා. එක්තරා රූපවාහිනී නාලිකාව උදේ වැඩසටහනකදී මම අනිත්‍ය ගැන කතා කළා. ඒ මනුස්සයා මට කතා කරලා කිව්වා ගම්පා පැත්තේ මනුස්සෙක්. එයා කිව්වා අනේ හාඳුරනේ උදේ පාන්දරෝ කියන්න යන්න එපා කිව්වා. එයා හිතුවේ අනිත්‍ය කියන්නේ බොහොම නරක ලබාල කතාවක් කියලා. එයා ඇයි ඒ මනුස්සයට තේරුණේ අනිත්‍ය කියන්නේ මේ කොණ්ඩි සුදු වෙන එකට, හැම රැලි වැටෙන එකට. ඊට පස්සේ දත් ටික ගැලවිලා. ඒකට තමයි අනිත්‍යයි කියලා. ඉතින් මේ අනිත්‍ය ලෝකයේ අනිත්‍යට වඩා මොනව කතා කරන්නද? මේ බලන තැන අනිත්‍යතාවය නම් තියෙන්නේ. මේ ඇසට රූප පේන මට්ටම තුළ එතනම නිරුද්ධ වෙලා යනවා නම් ඒ බලපු රූපය ආයේ කවදාවත් බලන්නත් බැරි නම් ඒක මොනතරම් යථාර්ථයක්ද? ඒක මොනතරම් සත්‍යයක්ද? මේ මම කතා කරන වචනේ තුළ නාම රූප ධර්මයන් හටගෙන නිරුද්ධ වෙනවා ආයේ වචනේ කවදාවත් අහන්න බැරි නම් ඒක මොනතරම් යථාර්ථයක්ද? ඒ වචනේ නිරුද්ධ වීම නිසා දැන් මේ කියන වචනේ ඔබට ඇහෙනවා නම් අනිහිම මේකේ ගැඹුරු කතාවක් තියෙනවා. එතකොට මේ නාම රූප ධර්මයන්ගේ හටගෙන නිරුද්ධ වීමේ අනිත්‍යතාවය අපි දකින්නේ නැතු මේ කොණ්ඩේ සුදු වෙන එක නෙමෙයි. කොණ්ඩේ සුදු වෙන එක විසඳ ගන්න පුළුවන් මෙහි. එතකොට කොණ්ඩේ සුදු වෙන එක අනිත්‍යතාවේ නෙමෙයිද කියලා අහන්න පුළුවන්. ඒකත් අනිත්‍යතාවයේ තමයි. හැබැයි බුදුහාමුදුරුවෝ කියපු අනිත්‍යතාවය ඊට වඩා ගැඹුරු එකක්. මේ නාම රූප ධර්මයන් ඇතිවි ඇතිවි නැතිවි නැතිවි යනවා. ඒක අනිත්‍ය. අනිත්‍ය නිසා මේ ආයතනයන්ගේ පහළවීමත් අනිත්‍යයි. එතකොට ආයතනයන්ගේ පහළවීම අනිත්‍ය නම් මේ ආයතනයන් මගේ වසඟේ තියාගන්න බෑ. අන්න ඒක තමයි ගැටලුව. මේ ආයතනයන් පහළවීම මගේ වසඟේ පවත්වන්න බෑ. ඒකට අපි කියනවා අනාත්මයි කියලා නේ. අනිත්‍ය නම් අනාත්මයි. ඔන්න ඕක තමයි අවබෝධයට ගොඩක් පින්නේ. අනිත්‍යයි දුකයි අනාත්මයි කියලා ගොඩාක් අයට දකින්න අමාරුයි. අනිත්‍ය නම් අනාත්මයි කියලායි දකින්නේ. හැබැයි මට සමහර අය ඉන්නවා දුකයි දුක නිසා අනාත්මයි කියලා දකින එක හැමෝටම ප්‍රකට නැහැ. අනිත්‍ය ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ මතක් කළේ ඔය ගොඩාක් දේශනාවල දුක්ඛානුපස්සනාව කියලා වෙනම කියන්නේ නැහැ. අනිච්ඡානුපස්සී විහෙරති, විරාගානුපස්සීනි විහෙරති, නිරෝධානුපස්සීනි විහෙරති, පටිනිස්සග්ගානුපස්සී. එහෙමයි කියන්නේ. ඒක දුක්ඛානුපස්සනාවක් ගැන කියන්නේ. ඒක ලොකේ මොකද හේතුව අවබෝධය කරා යන්නේ කෙනෙකුට ඒක ප්‍රකට නැහැ.